Hello, my dear smart learners. Welcome back to Smart Learning Curves YouTube channel. මුලින්ම කියන්න ඕන අද මේ පාඩම කලින් පාඩමේ ඉදිරියට ගලාගෙන යන කොටසක්. ඔයා කලින් පාඩම බැලුවේ නැත්නම් description box එකේ සහ පළවෙනි comment එකේ ඒ පාඩමේ link එක දාලා තියෙනවා. ඒ පාඩම බලලා මේ පාඩම බැලුවොත් ඔයාට ලේසි වෙයි සම්පූර්ණ පාඩමම තේරුම් ගන්න. අද පාඩමේදී අපි කතා කරන්නේ යම් දෙයක් එහෙම නැත්නම් යම් කෙනෙක් යම් ස්ථානයක ඉන්නවද තියනවද කියලා. ඉංග්‍රීසියෙන් අහන විදිහ. ඒ ප්‍රශ්නය නිවැරදිවම ගොඩනගා ගන්න විදිහ වගේම ඊ වගේ ප්‍රශ්නයකට පිළිතුරු දෙන ආකාර ගැන ඉතාම සරල පාඩමක්. හැබැයි හරියට තේරුම් ගත්තේ නැත්නම් පොඩි වැරදි අපි ඉංග්‍රීසියෙන් කතා කරද්දී එහෙම නැත්නම් ලියද්දී සිද්ධ වෙන්න පුළුවන්. හරි. මේ වගේ පාඩම් දිගටම මග නොඇර බලන්න කැමති නම් අපේ Smart Learning Curves YouTube channel එක මේ විදිහට subscribe කරන්නකෝ. හරි. subscribe කරලා ඉවර නම් අපි යමු අද පාඩමට. අද පාඩමේ මුලින්ම uncountable nouns කියන්නේ මොනවද කියලා අපි විනාඩි කිහිපයක් අරන් කතා කරමු. uncountable nouns දන්න අයත් විනාඩියක් අහගෙන ඉන්නකෝ. uncountable nouns කියන්නේ ගණන් කළ නොහැකි නාම පද. නිශ්චිතව ප්‍රමාණයක් කියන්න බැරි නාම පද. එහෙම නැත්නම් දේවල්. උදාහරණ විදිහට water වතුර, sugar සීනි, bread පාන්, butter පාන් 1 2 3යි කියලා පාන් වල ප්‍රමාණයක් කියන්න බැරිද? බෑ. අපට ප්‍රමාණයක් ගැන කියන්න නම් අතරමැදි ඒකකයක් එහෙම නැත්නම් මිනුම් ඒකකයක් සම්බන්ධ කරගන්න වෙනවා. පාන් ගෙඩි එහෙම නැත්නම් පාන් රාත්තල් නම් ගණන් කරන්න පුළුවන්. එතකොට අපට පාන් වල ප්‍රමාණයක් ගැන කියන්න නම් රාත්තල් එහෙම නැත්නම් ගෙඩිය loaves කියන ඒකකය භාවිතා කරන්න වෙනවා. There are 3 bread. පාන් 3ක් තියෙනවා. මෙහෙම කියන්න බෑ. සිංහලෙන් නම් අපි මෙහෙම කියනවා. නමුත් සිංහලෙන් කියද්දී ඇත්තම අදහස එන්නේ පාන් ගෙඩි 3ක් තියෙනවා කියන එක. අපි පාන් 3ක් තියෙනවා කියලා කිව්වට අදහස පාන් ගෙඩි 3ක් තියෙනවා කියන එක. සිංහල සහ ඉංග්‍රීසි අතර පොඩි වෙනස්කම් තියෙයි. සිංහලෙන් ඉංග්‍රීසි ඉගෙන ගන්නකොට අපි මේ වෙනස්කම් ගැනත් දැනුවත් වෙලා දැනගෙන ඉගෙන ගන්න ඕන. එතකොට ලේසි. අපිට මෙහෙම කියන්න පුළුවන්. There are 3 loaves of bread. ඒ කියන්නේ පාන් ගෙඩි 3ක් තියෙනවා. මේ loaves කියන ගෙඩි කියන මිනුම් දණ්ඩ භාවිතා කරලා අපිට කියන්න පුළුවන් there are 3 loaves of bread කියලා. තව උදාහරණයක් ගත්තොත් වතුර water. අපිට වතුර 1යි 2යි කියලා ගණන් කරන්න බෑ, ප්‍රමාණයක් කියන්න බෑ. හැබැයි ලීටර් කියන මිනුම් ඒකකේ භාවිතා කරලා වතුර ලීටර් 5යි. එහෙම කියන්න පුළුවන්. එහෙම නැත්නම් බෝතල් කියන අතරමැදි මාධ්‍යයක් භාවිතා කරලා වතුර බෝතල් 5ක් තියෙනවා කියලා කියන්න පුළුවන්. ඉංග්‍රීසියෙන් කියනවා නම් there are 5 bottles of water. There are 5 bottles of water. හරි. දැන් අපිට ඕන වුණොත් මේ uncountable noun එකක් යම් තැනක තියනවද කියලා අහන්න අපි කොහොමද මේ ප්‍රශ්නය අහන්නේ? Is there any? අපි ආරම්භ කරන්න ඕනේ ප්‍රශ්නය is there any කියන වචන තුනත් එක්ක. Is there any plus අපි විමසන uncountable noun එක plus place එක. ඒ uncountable noun එක කොතනද තියෙන්නේ කියලා ස්ථානය ගැන අපි අහනවනේ.
අන්නේ ස්ථානය මේ ප්‍රශ්නේ අන්තිමට සඳහන් කරන්න ඕන. අපි උදාහරණයක් බලමු. ශීතකරණයේ බටර් තියනවද? ඒක අපි අහන්නේ is there any ඊළඟට uncountable noun එක butter. ස්ථානය in the fridge. ශීතකරණයේ. එතකොට is there any butter in the fridge? අපි කොහොමද දැන් මේ ප්‍රශ්නයට උත්තර දෙන්නේ? කෙටි පිළිතුර නම් ලේසි. Yes, there is. Is there කියලානේ ප්‍රශ්නය අහන්නේ. එතකොට yes, there is. දීර්ඝ පිළිතුර දෙනකොට yes, there is some butter in the fridge. බටර් වගේක් තියෙනවා ෆ්‍රිජ් එකේ. එහෙම උත්තර දෙන්න පුළුවන්. නිකම්ම බටර් තියෙනවා ෆ්‍රිජ් එකේ. එහෙම කියන්නේ නැතුව yes, there is some butter in the fridge. බටර් වගේක් තියෙනවා ෆ්‍රිජ් එකේ. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් බටර් ගොඩක් තියෙනවා ෆ්‍රිජ් එකේ. කොහොමද එහෙම කියන්නේ? Yes, there is a lot of butter in the fridge. There is a lot of butter in the fridge. ඔන්න දැන් මේ උදාහරණයත් එක්ක ඔයා ඉගෙන ගත්ත ඕන දේවල් මොනවද කියලා බලමු. වැදගත් කරුණු. ඔයා ඉගෙන ගන්න ඕන uncountable noun එකක් 1 2 3 ආදී වශයෙන් ගණන් කරන්න බෑ. නිශ්චිතව ප්‍රමාණයක් කියන්න බෑ. කොහොමද බැරි? අතරමැදි මිනුම් ඒකකයක් නැතුව තමයි බැරි. හැබැයි අපිට පුළුවන් ටිකක් ගොඩක් වගේ වචන වලින් uncountable nouns වල ප්‍රමාණයක් ගැන කියන්න. some butter වගයක්, butter යම් ප්‍රමාණයක්. a lot of butter ගොඩක්, මතක තියාගන්න. හරිද? ඊළඟට මේ ප්‍රශ්නයට නෑ කියලා උත්තර දෙනවා නම් මොකද්ද ප්‍රශ්නය? Is there any butter in the fridge? No, there isn't. කෙටි පිළිතුර නම් ලේසි. දීර්ඝ පිළිතුර No, there is no butter in the fridge. නෑ, ශීතකරණයේ butter නෑ. ඔන්න තව වැදගත් දෙයක් තියෙනවා uncountable nouns ගැන මතක තියාගන්න. මොකක්ද? uncountable nouns හැම වෙලාවෙම සලකන්නේ singular noun එකක් හැටියට, ඒක වචනයක් හැටියට. එතකොට a lot of butter ගොඩක් කියලා කිව්වත් අපි වාක්‍ය හදන්නේ there is a lot of butter is කියලයි අපි මේ වාක්‍ය කියන්නේ. There is a lot of butter. හේතුව uncountable nouns හැම වෙලාවෙම singular noun එකක් විදිහට සලකන නිසා. ඔන්න මතක තියාගන්න. ඊළඟට මේ is there any කියලා පටන් අරන් uncountable noun එකක් නොවන වෙනත් සාමාන්‍ය singular noun එකක් යොදාගෙන ප්‍රශ්නයක් අහන්න පුළුවන්ද? කලින් වීඩියෝ එකේදී අපි කතා කළා මේ නගරයේ විශ්වවිද්‍යාලයක් තියේද කියන ප්‍රශ්නය අහන්නේ is there a university in this city? a university කියන්නේ singular noun එකක්. එතකොට මේ ප්‍රශ්නය අහන විදිය අනුව මේ ප්‍රශ්නය හරි. අපි හිතමු ඔයාට අහන්න ඕන යම්කිසි ප්‍රශ්නයක්, යම්කිසි ගැටලුවක් තියේද කියලා. ප්‍රශ්නයක්, ගැටලුවක්, a problem, singular noun එකක්. හැබැයි මේ ප්‍රශ්නය අහද්දී අපි අහන්නේ is there any problem? is there any problem කියලා. මොකක් හරි ප්‍රශ්නයක් තියද, මොකක් හරි ගැටලුවක් තියද කියලායි මේ අහන්නේ. හැබැයි මතක තියාගන්න මේ විදිහට ප්‍රශ්න හදී අවස්ථාව ගැන හුඟක් සැලකිලිමත් වෙන්න අර අපි කලින් කිව්ව විදිහට a university වගේ ඒ විදිහට is there a university in this city වගේ අහන්න බැරි නම්
සහ මේ අර මොකක් හරි ප්‍රශ්නයක් තියද කියලා අනිත් වගේ අදහස තේරුම් ගන්න ඒ අදහස අනුව අවස්ථාව අනුව මේ any කියන වචනය යොදලා is there any කියලා පටන් ගන්න ප්‍රශ්නය අහන්න සැලකිලිමත් වෙන්න. ඊළඟට ඔයාට මතක ඇති කලින් වීඩියෝ එකේදී are there any කියලා පටන් අරන් අපි plural noun එකක් තියනවද ඉන්නවද කියලා ප්‍රශ්නයක් ගොඩනැගුවා. උදාහරණ විදිහට are there any apples? apple තියනවද? එතකොට are there any කියලා පටන් අරන් අපිට බැරිද මේ විදිහට uncountable noun එකක් සම්බන්ධ කරගෙන ප්‍රශ්නයක් අහන්න? පුළුවන්. වැඩි හිතන්න එපා. අපි උදාහරණයක් අරගෙනම බලමු. කඩේ පාන් ගෙඩි තියනවද? Are there any loaves of bread in the shop? Are there any loaves of bread in the shop? එතකොට මෙතනදී uncountable noun එකක් සම්බන්ධ වුණාට මේ ප්‍රශ්නය හැදිලා තියෙන්නේ අර කලින් කිව්ව plural noun එකක් ගැන අහද්දී යොදාගත්ත pattern එකට රටාවට. හේතුව මෙතනදී ප්‍රශ්නය අහන්නේ loaves පාන් ගෙඩි. ගෙඩි කියන plural noun එක ගැන. පාන් ගෙඩි plural noun එකක්. හේතුව මේ අතරමැදි ඒකකය loaves නිසා. පැහැදිලි නේද? එතකොට අපි මෙතනදී ප්‍රශ්නය අහන්නේ පාන් ගැන නෙවෙයි, uncountable noun එක ගැන නෙවෙයි, loaves of bread පාන් ගෙඩි. එතකොට ඒක loaves කියන්නේ loaf කියන එකේ plural noun එක. එතකොට plural noun එකක් ගැන තමයි මෙතෙන්දී අපි ප්‍රශ්නය ගොඩනගලා තියෙන්නේ. අපැහැදිලි නම් කමෙන්ට් එකක් දාන්න නැවත පැහැදිලි කරන්නම්. එතකොට අද පාඩමේ කතා කරන ප්‍රධාන කොටස් ටික නම් කතා කරලා ඉවරයි. අපි තව පුංචි ඒත් හුඟක් වැදගත් කරුණක් ගැන කතා කරමු. Are there any කියලා අපි ප්‍රශ්න අහන්න දැන් දන්නවනේ. මේ ප්‍රශ්නයටම අද කියන වචනය එකතු කරොත් එයින් නැඟවෙන අදහස ගැන අපි බලමු. Are there any other questions? Are there any other questions? වෙනත් ප්‍රශ්න තියෙනවද කියලා තමයි මේකේ සිංහල තේරුම එන්නේ. නමුත් මෙතන අදහස වෙන්නේ කවුරු හරි අපෙන් ප්‍රශ්නයක් ඇහුවහම අපි ඒකට උත්තර දෙන්න අකමැති නම් අපිට පුළුවන් Are there any other questions කියලා අහන්න. එතකොට එයින් අදහස් වෙන්නේ ඔයා දැන් අහුව ප්‍රශ්නෙට උත්තර දෙන්න නම් මං කැමති නෑ. වෙනත් ප්‍රශ්නයක් තියෙනම් අහන්න කියන එක. මේ වගේ ප්‍රශ්නයකට උත්තර දෙන්නේ කොහොමද කියලා බලමු. ඒ කියන්නේ Are there any other questions කියලා කවුරු හරි අපිට අහුවොත් Yes, there are some questions. Yes, there are some questions. ප්‍රශ්න වගේක් තියෙනවා කියලා අපිට උත්තර දෙන්න පුළුවන්. එහෙම නැත්නම් Yes, there are a few questions. ප්‍රශ්න කිහිපයක් තියෙනවා කියලා උත්තර දෙන්න පුළුවන්. එහෙම නැත්නම් No, there are no questions. No, there are no questions කියලා කියන්න පුළුවන්. නෑ ප්‍රශ්න නෑ. ප්‍රශ්න මොකුත් නැහැ කියලා. මේ විදිහට singular noun එකක් යොදාගෙන ප්‍රශ්නය අහන්නත් පුළුවන්. මොකද්ද දැන් අතන ඇහුවේ Are there any other questions කියලානේ. දැන් අපිට එතකොට එතන ඇහුවේ plural noun එකක්. අපිට පුළුවන් singular noun එකක් යොදාගෙන Is there any other කියලා යම්කිසි දෙයක් singular noun එකක් ගැන අහන්න. Is there any other clothing store? වෙනත් ඇඳුම් කඩයක් තියනවද? එතකොට මේ ප්‍රශ්නේ අදහස මම දැන් මේ ඉන්න ඇඳුම් කඩේට කැමති නෑ. වෙන එකක් නැද්ද? වගේ අදහසක්. හරි. ඔන්න මේ ඉගෙනගත්ත පාඩම වීඩියෝ දෙකකින් අරන් ආවේ. වීඩියෝ දෙකම බලලා අවශ්‍ය නම් සටහනක් ලියාගෙන හරි මේ කිව්ව කරුණු පැහැදිලිව තේරුම් ගන්න උත්සාහ කරන්න. අපැහැදිලි දෙයක් තියෙනවා නම් ගැටලු තියෙනවා නම් කමෙන්ට් කරන්න. එතකොට මේ පාඩම හොඳයි නම්
ඔයා අලුත් යමක් ඉගෙන ගත්තා නම් මතක ඇතුව ලයික් එකක් දාගෙන යන්න. ඒ වගේම අපි අලුත් පාඩමකින් ලබන සතියේ නැවත හමු වෙමු. ඔබට ජයග්‍රාහී සුබ දවසක්. Thank you.